Hi friend, අද මං කතා කරන්න හදන්නේ 99% දෙනා දන්නේ නැති WhatsApp එකේ රහසක්. ඉතින් WhatsApp එකේ රහසක් කිව්වට මේක රහසක්ම නෙමෙයි, ගොඩක් දෙනෙක් දන්නේ නැති එක තමයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. මේ වැඩෙන් කරන්න පුළුවන් අපේ WhatsApp එක ෆ්ලයිට් මෝඩ් ඔන් කරන්න. ඉතින් ෆ්ලයිට් මෝඩ් ඔන් කරන්නේ සාමාන්‍යයෙන් අපිට කෝල් එහෙම අපිට වෙලාවකදී එනකොට ඒක කරදරයක් වගේ වෙලාවකදී WhatsApp එකේ එන කෝල් කරදරයක් වගේ වුණාම ඕනනම් මේක ෆ්ලයිට් මෝඩ් ඔන් කරගන්න පුළුවන්. ඒ වුණාට මේ ෆ්ලයිට් මෝඩ් දාගන්න ක්‍රමයක් කිව්වට මේක ඇත්තටම ප්‍රොක්සි එකක් ඇඩ් කරලා තමයි මේක කරගන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මොඩ් ඒ කියන්නේ ඔෆිෂියල් WhatsApp එක නොවන ඇප් තියෙනවනේ, GB WhatsApp ඔය වගේ එක එක නම් වලට හදපු මොඩ් WhatsApp වල නම් මේ ෆීචර් එක තියෙනවා. ඒ වුණාට අපි ඔරිජිනල් WhatsApp එකේ මේ වැඩේ කරගන්න හැටි තමයි අද මම කතා කරන්න යන්නේ. හරි නම් ගයිස් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. හරි මම මේකට පාවිච්චි කරන මගේ බිස්නස් WhatsApp එකයි නෝමල් WhatsApp එකයි මේක වැඩ කරන හැටි පෙන්නන්න. ඒ නිසා මම මුලින්ම මගේ බිස්නස් WhatsApp එක පාවිච්චි කරලා මගේ අනිත් WhatsApp එකට මම මැසේජ් එකක් දාලා පෙන්නනවා. ඩේටා ඔන් කරාට පස්සේ මැසේජ් යනවා එනවනේ. ඊට පස්සේ මං මේ ට්‍රික් එක යූස් කරලා ඉවරලා ෆ්ලයිට් මෝඩ් දානවනේ. ෆ්ලයිට් මෝඩ් දාපු එක වැඩ කරනවද කියලා බලන්න තමයි මම මෙහෙම කරලා පෙන්නන්නේ. ඒ නිසා නැත්තම් බොරුවක් වෙන්න පුළුවන්. හරි දැන් මං මගේ මොඩ් WhatsApp එක නෙමෙයි, මේ බිස්නස් WhatsApp එක අරගෙන මම මේකෙන් මගේ අනිත් WhatsApp එකට මැසේජ් එකක් සෙන්ඩ් කරනවා. හරි මං දැන් මැසේජ් එකක් දාගත්තා. හරි හායි කියලා දැම්මා. දැන් ඔන්න මේ මැසේජ් එක සෙන්ඩ් වෙලා තියෙනවා. ඔන්න ඇකවුන්ට් එක ඔන්ලයින්. හරි ඔන්න උඩින් පෙන්නනවා ඔන්ලයින් කියලා. හරි. ඔය ඉතින් දැන් මැසේජ් එක ආවා. ඒ කියන්නේ දැන් මගේ WhatsApp එක ෆ්ලයිට් මෝඩ් දාලා නෑ. ඒ හින්දා නෙට්වර්ක් වැඩ කරනවා. හොඳට කෝල් එනවා, මැසේජ් එනවා. දැන් මං කරන්නේ මගේ දැන් මේකටනේ මේ ඇකවුන්ට් එකේ තමයි මට ෆ්ලයිට් මෝඩ් ඔන් කරන්න. දැන් මං කරන දේ මගේ WhatsApp එකේ සෙටින් වලට යනවා. ඉතින් මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා. එතන ක්ලික් කරගත්තා. ඊට පස්සේ මෙතන සෙටින් කියලා අයිකන් එකක් තියෙනවා. ඒ ක්ලික් කරගන්නවා. ඒ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි පැනල් එකට එන්නේ. ඊට පස්සේ අපි මෙතන කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා storage and data කියලා. අන්න එතන ක්ලික් කරගන්න. එතන ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි ටැබ් එක view වෙන්නේ. හරි. මෙතන තියෙනවා proxy කියලා. මෙන්න මේ proxy කියලා තියෙන්නේ මෙතන මගේ mouse cursor එක තියෙනවා. අන්න ඒ ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා setup proxy කියලා. ඉතින් මේ setup proxy කියන එක ක්ලික් කරගෙන ඉවරලා මෙන්න මෙතන අපිට තියෙනවා පොඩි අංකයක් ටයිප් කරන්න. ඒක තමයි එකයි ඩොට් එක එක ඩොට් එක එක ඩොට් එක එක. මෙන්න මේක තමයි අපි ටයිප් කරගන්න ඕන. මේක ටයිප් කරගෙන මේක ඩිෆෝල්ට් කියන්න. ඊට පස්සේ ඕකේ දෙන්න. ඕකේ කරලා හරි මේ මෙතන තියෙනවානේ කොළ පාටට එක ඒ ක්ලික් කරලා ඒ ක්ලික් කරගෙන මෙන්න මෙතන මෙන්න මේ අයිකන් එක මේක. ඊට පස්සේ මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මේ මෙතන තියෙන මේ බටන් එක. මේක ක්ලික් කරාට පස්සේ තමයි මේ මේකේ තමයි ඔන් ඔෆ් කරගන්නේ. දැන් මෙතන ඔන් කරගෙන තියෙන්නේ. මෙතනින් ඔෆ් කරන්න. ෆ්ලයිට් මෝඩ් ඔන් ඔෆ් කරන්න පුළුවන්. දැන් පාත් එක තේරෙනවනේ. අපි එන්න ඕන සෙටින් වලට ආවා. සෙටින් වලට ඇවිල්ලා ඉවරලා ප්‍රොක්සි වලට ආවට පස්සේ මෙතනට එනවා. කෙලින්ම අපිට මේ බටන් එක ඔන් ඔෆ් කරලා ෆ්ලයිට් මෝඩ් එක ඔන් කරගන්න, ඔෆ් කරගන්න එහෙම. හැබැයි මේ ෆ්ලයිට් මෝඩ් ඔන් ඔෆ් කරලා නෙමෙයි මේ ප්‍රොක්සි එක දීලා තියෙන්නේ වෙන කතන්දරයකට. හැබැයි මේ දේ යූස් කරලා අපිට මේ වැඩේ කරන්න. ඉතින් බලමු අපි කරපු එක හරියටම වැඩ කරනවා කියලා. මං ඔන්න බටන් එක ක්ලික් කරලා මේක එනබල් කරගත්තා. හරි. ඊට පස්සේ දැන් මගේ WhatsApp business WhatsApp එකෙන් දාගත්ත මැසේජ් දාපු ඇකවුන්ට් එක මේ තියෙන්නේ. දැන් බලමු මැසේජ් එකක් දාලා මේකට එනවා කියලා. හරිද? මෙන්න DP එක මං DP එක වෙනස් කරලා තියෙන්නේ. හරි මං හෙලෝ කියලා මැසේජ් එකක් දැම්මා. සෙන්ඩ් වුණා. හැබැයි ඩබල් ටික් යන්නේ නෑ. හරිද? දැන් ගිහින් බලමු මගේ අර WhatsApp එක කොහොමද කියලා. දැන් මේ බලමු. හරි දැන් මං ඕපන් කරගත්තා. දැන් ෆ්ලයිට් මෝඩ් වැඩිච්ච හින්දා ඉතින් අර මැසේජ් එක අපිට එන්නේ නෑ. හැබැයි පොඩි නොටිෆිකේෂන් එකක් උඩින් එනවා ඇවිල්ලා තියෙනවා මැසේජ් එක කියනවා නිකන් නෙට්වර්ක් නැති වගේ ප්‍රශ්නයක්. හරි දැන් මේකෙනුත් මැසේජ් එකක් දාලා බලමු යනවාද කියලා. හායි කියලා දැන්. දැක්කනේ සෙන්ඩ් වෙන්නේ. හැබැයි මගේ මම Wi-Fi connection එකෙන් ඉන්නේ ඉතින් ඒකට ඔන් එකේ. ඒ නිසා. නිසා ඒ මැසේජ් එක යන්නේ. හැබැයි දැන් මං අර සෙටින් එක ඔන් කරගත්තට පස්සේ, ඔෆ් කරපු සෙටින් එක ඔන් කරගත්තට පස්සේ මේ මැසේජ් එක සෙන්ඩ් වෙනවා. ඒ වගේම එන මැසේජ් එකත් එනවා. හරි, මං දැන් මේ සෙටින් එක ඔෆ් කරගත්තා. දැන් බලමු අපිට එන මැසේජ්, ඒ මැසේජ් එනවද, අපි යවපු මැසේජ් යනවද කියලා. මේ තියෙන්නේ අපි යවපු මැසේජ් එක ආවා, ඒ වගේම මේ මැසේජ් එක ගියා. මේ තියෙන්නේ දැන් අපි සෙන්ඩ් කරපු මැසේජ් එක, ඒක ගිහිල්ලා තියෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් එන මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ තමයි, මෙන්න මේ විදිහට තමයි අපි WhatsApp එක ෆ්ලයිට් මෝඩ් ඔන් කරගන්නේ. ඉතින් මොඩ් WhatsApp අවශ්‍ය නෑ මේක හරියට පාවිච්චි කරන්න දන්නවා නම්. ඉතින් මේ මං කලින් කිව්වා වගේම මේ ප්‍රොක්සි ඇඩ් කරන එක හදලා තියෙන්නේ මේ අපිට මේ ෆ්ලයිට් මෝඩ් එකක් ඇඩ් කරන්න එහෙම එකකට නෙමෙයි, වෙන කාරණාවකට. මං ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් ඒ ගැනත් කතා කරනවා. ඒකත් මේ වගේම ගොඩක් වැදගත් වීඩියෝ එකක්. ඉතින් අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ ගැන ඔයාලට හිතෙන දේවල් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් සරණයි..